මේ වීඩියෝ එක බලන්න. බැලුව බැලමට මෙහි ඇති ගැටලුව තමයි එහි යම්කිසි ගැස්සීමක් තිබීම. ජංගම දුරකථන කැමරාවෙන් වීඩියෝ පටිගත කරන බොහෝ දෙනෙකුට මේ ගැටලුවක් තමයි ඒ වීඩියෝ ගැස්සෙන ආකාරයකින් එසේත් නැත්නම් කම්පන තත්ත්වයකින් පැවතීම. ෂේක් වීඩියෝ කියලා මේ තත්ත්වය හඳුන්වනවා. නමුත් වෘත්තීය මට්ටමේ වීඩියෝ පටිගත කිරීම වල මේ දක්න ලැබෙන්නේ නැහැ. ඒවා වීඩියෝ ගත කිරීම සඳහා ඇති උසස් තත්ත්වයේ කැමරා ම කම්පන ස්වභාවය ඇති නොවනසේ පටිගත කරන්නට අවශ්‍ය තාක්ෂණයෙන් සමන්විත වෙනවා. කොහොම වුණත් ජංගම දුරකථනයකින් වීඩියෝ ගත කිරීමකින් පසුව විවිධ මෘදුකාංග භාවිත කරලා මේ කම්පන ස්වභාවය අවම කරගන්නට පුළුවන්. එවැනි මෘදුකාංගයක් ගැනයි මේ කියන්න යන්නේ. ඒ තමයි වොන්ඩෂයා ෆිල්මෝරා කියා කියන්නේ. මෙයින් අපට පුළුවන් ජංගම දුරකථනයකින් පටිගත කරන කම්පන ස්වභාවකින් යුක්ත වීඩියෝ එකක් සෑහෙන උසස් මට්ටමක් දක්වා පරිවර්තනය කරගන්න. ඒ සිදු කරන ආකාරය දැන් ඔබට බලා ගන්න පුළුවන්.